අම්මා ආස කොල්ලන්ට විතරයි. අම්මා ආස කොල්ලන්ට විතරයි. ඔව්. කෙල්ලන්ට ආස නෑ. අම්මා හරි අසාධාරණයි නේ එහෙම කියපු එක. මෙච්චර රෝස මලක් වගේ කෙල්ලෙක් ලස්සන කෙල්ලෙක් ඉද්දි. ඔව්. ඒකනේ. කොල්ලන්ට ආස නම් කොල්ලෙක් ගේන්න කියන්නේ. හා. ඔයා මල්ලි කෙනෙකුට කැමතිද? කැමති. ඉතින් එහෙනම් කියන්නකෝ අම්මට මල්ලි කෙනෙක් අරන් යන්න මල්ලි කෙනෙක් ගේන්නකෝ මෙහෙම දිස්සෙම මල්ලි කෙනෙක් ගේන්න එපා කියනවා. එපා කියන්නේ කවුද? අපේ අම්මා. එපා කියනවද ඒ ගන්න? ඔව්. ඔය ප්‍රශ්න ඔක්කොම විසඳනවා අයියා කෙනෙක් ගෙනාවා. මල්ලි කෙනෙක් ගේමුකෝ. ඇයි ඒ මල්ලි කෙනෙක් ගේමු කියන්නේ? අයියා කෙනෙක් හොඳයි. මං බලා ගන්න මල්ලිට ආදරේ දෙනවා. ආදරේ? අයියලට? මල්ලිටයි අයියටයි දෙන්නෙක්ට ආදරේ. හරි. දැන් මේ අයියාව ගෙනියමුද එහෙම? මේ අයියාගේ මල්ලි කෙනෙකුයි ඈ? මල්ලි කෙනෙකුයි අයියා කෙනෙකුයි මට ඕනේ. ඕනේ. දෙන්නෙක් ඕනේ. හරි.